අයිබෝවන් හැමෝටම. අද මම ඔයාලට කියලා දෙන්නේ අපේ පළවෙනි ස්ක්‍රැච් ප්‍රෝග්‍රෑම් එක කරන්න ඕන දේවල් මොනවද කියලා. අපි දැන් අපේ account එක හදලා ඉවරයි. ඔයාගේ ස්ක්‍රැච් වෙබ් page එකේ දකුණු පැත්තේ username එකට මෙහා පැත්තේ my stuff icon එක ක්ලික් කරලා මේ window එකේ new project button එක ක්ලික් කරලා ඔයාගේ dashboard එකට යන්න. අපි දැන් ඉගෙන ගමු මේ dashboard එකේ තියෙන දේවල්. මම පටන් ගන්නම් ස්ක්‍රීන් එකේ දකුණු පැත්තේ මේ පූසා ඉන්න තැන. මෙතනට කියන්නේ ස්ටේජ් එක කියලා. ස්ටේජ් එකේ තමයි අපි ප්‍රෝග්‍රෑම් කරන හැම එකක්ම ප්ලේ වෙන්නේ. ඒ කියන්නේ අපේ ප්‍රෝග්‍රෑම් අවුට්පුට් එක පෙන්වන්නේ මෙතන. අපි මේ පූසාව රවුමට කැරකෙන්න ප්‍රෝග්‍රෑම් කරොත් මෙයා මේ ස්ටේජ් එකේ රවුමට කැරකෙනවා. ස්ටේජ් එකට යටින් තියෙනවා ස්ප්‍රයිට් අදාළ කන්ට්‍රෝල්ස් සහ ස්ටේජ් එකට අදාළ බෑක්ඩ්‍රොප්ස් නැත්තම් පසුබිම. ස්ප්‍රයිට් කියන්නේ ස්ටේජ් එකේ පෙන්වන දේවල්. මේ පූසාට අමතරව අපිට ගොඩක් ස්ප්‍රයිට්ලා පාවිච්චි කරන්න පුළුවන්. ස්ප්‍රයිට් තියෙනවා ප්‍රොපර්ටිස් නැත්තම් ගුණාංග කීපයක්. ඉතින්ම ස්ප්‍රයිට් තියෙනවා නමක්. ඔයාලට කැමති නමක් දාගන්නත් පුළුවන්. ඊළඟට ස්ප්‍රයිට් ස්ටේජ් එකේ යම්කිසි ස්ථානයක් තියෙනවා. සිරස් ස්ථානයක් සහ තිරස් ස්ථානයක්. අපි මේ x හා y කෝඩ් ඛණ්ඩාංක ගැන ඉදිරියට ඉගෙන ගනිමු. ඊට පස්සේ ඔයාට පුළුවන් මෙයාට ස්ක්‍රීන් එකේ පෙන්වන්න හරි හංගන්න හරි. ඊළඟට තියෙනවා ප්‍රතිශතයක් විදිහට ස්ප්‍රයිට් ගේ සයිස් එක. සාමාන්‍යයෙන් එයාගේ සයිස් එක නැත්තම් ප්‍රමාණය 100ක් විදිහට තමයි පෙන්වන්නේ. ඊළඟට තියෙනවා එයාගේ දිශාව මනින්න. එන් දිශාව මනින්නේ ඩිග්‍රීස් වලින්. අපි කෝස් එක කරගෙන යද්දි ඉගෙන ගමු සයිස් එක, ඩිග්‍රීස් සයිස් එක, ඩිරෙක්ෂන් සහ ස්ටේජ් ඛණ්ඩාංක ගැන වැඩිදුරට. ස්ටේජ් එකට අපිට විවිධ පසුබිම් යොදා ගන්න පුළුවන්. අපිට මෙතන තව කන්ට්‍රෝල්ස් ටිකක් තියෙනවා ස්ප්‍රයිට් එක කස්ටමයිස් කරන්න, බෑක්ඩ්‍රොප්ස් කස්ටමයිස් කරන්න. දැනට අපි දාලා තියෙන ස්ප්‍රයිට් එකයි ඉස්සරහට අපිට ගේම්ස් සහ තවත් සංකීර්ණ ප්‍රෝග්‍රෑම්ස් වල ස්ප්‍රයිට්ස්ලා ගොඩක් අපේ ස්ටේජ් එකට දාගන්න පුළුවන්. හැම ස්ප්‍රයිට් එකකටම කොටස් තුනක් තියෙනවා. ඒවා තියෙන්නේ ස්ක්‍රීන් එකේ වම් පැත්තේ. මුලින්ම ස්ප්‍රයිට් තියෙනවා කෝඩ් එකක් නැත්නම් කේතයක්. මේ වගේ පාට බ්ලොක්ස් ගොඩක් එකතු වෙලා කෝඩ් එක හැදෙනවා. අපිට විවිධ කාණ්ඩ අනුව බෙදපු කෝඩ් බ්ලොක්ස් ගොඩක් තියෙනවා. අපි මේවා අපේ පාඩම් පුරාවටම යොදා ගන්නවා. මූලිකවම අපි මෙතනදී කරන්නේ කොහොමද අපි ස්ප්‍රයිට් ස්ටේජ් එකේ හසුරවන්නේ කියන එක. ඊළඟට දෙවෙනි ටැබ් එකේ තියෙනවා කොස්ටියුම්. කොස්ටියුම් ටැබ් එක ක්ලික් කරාම අපිට පෙනෙන ස්ප්‍රයිට් ගේ පෙනුම වෙනස් කරන්න පුළුවන් එඩිටර් එක. දැන් අපිට පෙන්වන්නේ ස්ප්‍රයිට් පූසෙක් විදිහට. දැනට මෙයාට කොස්ටියුම් දෙකක් තියෙනවා. එකක් මේ විදිහට, අනිත් එක පූසව දුවන විදිහට. නැත්තම් ඇවිදින විදිහට. ඔයාට පුළුවන් ඕනතරම් කොස්ටියුම් පාවිච්චි කරන්න. තව අපිට කෝඩ් කරන්නත් පුළුවන් ස්ප්‍රයිට් ගේ කොස්ටියුම් එක වෙනස් කරන්න කියලා. තුන්වෙනියට තියෙනවා ස්ප්‍රයිට් සවුන්ඩ් එකක් නැත්නම් ශබ්දයක්. අපිට මෙතනදිත් ඕනතරම් ශබ්ද පාවිච්චි කරන්න පුළුවන් ස්ප්‍රයිට්ලා යොදා ගන්න විදිහ අනුව. දැනට ස්ප්‍රයිට් තියෙන්නේ පූසගේ ශබ්දය. ඊළඟට අපි ආපහු කෝඩ් එකට ගියොත් මෙතන මේ සුදු පාට හිස් පසුබිම තියෙන්නේ අපිට අපේ කෝඩ් එක ලියන්න. මේ වම් පැත්තෙන් තියෙන පාට බ්ලොක්ස් පාවිච්චි කරලා තමයි අපි අපේ කෝඩ් එක හදන්නේ. ඒ වගේම අපිට අපේ ගොඩක් වැඩ කරන්න අපි පාවිච්චි කරන්නේ මෙතන තියෙන මේ empty space එක. ඊට අමතරව මේ ස්ක්‍රීන් එකේ තියෙනවා නිල් පාට තීරුවක්. මෙතන දකුණු පැත්තේ තියෙනවා අපේ account එකට අදාළ දේවල්. ඊළඟට අපිට program එකට ඕන stuffs. අද අපි ඉගෙන ගත්තේ scratch program එකක් හදන්න ඕනි කරන දේවල්. ඊළඟ වීඩියෝ එකෙන් අපි බලමු කොහොමද අපේ පළවෙනි scratch program එක හදන්නේ කියලා.